හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මම මේ අද ගෙන වීඩියෝ එක මම අපේ channel එකේ දැම්මා Telegram channel එකේ මෙන්න මේකේ. ඉතින් site දාන්න එක තමයි එන අලුත් site. අනිත් එකේ දාන්න යාඩු. ඉතින් මෙන්න මේක 31 වෙනිදා තමයි දාලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් දවසත් මෙන්න මෙතනින්. ඉතින් මේ තියෙන මම දාපු withdraw proof එකක්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ. ඉතින් මෙන්න මේ විදිහට මේ site එකේ ෆ්‍රීම වැඩ කරලා ඔයාලට මේකේ withdraw ලබා ගන්න පුළුවන්. ඉතින් කිසිම ආයෝජනයක් කරන්න නැහැ. ඔයාලට පොඩි ටාස්ක් වගේක් තියෙනවා කරන්න. ඒ ටික කරාම ඔයාලට මේකේ withdraw ටික ලබා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකේ minimum withdraw එක තියෙන්නේ 0.0 BTC 0.0.0.0.3න් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක 31 වෙනිදා තමයි දාන්නේ. ඉතින් ඔයාලට මම වීඩියෝ එකක් ගේන්න ඕන කියලා හිතුවා. ඉතින් ඔයාලා තාම මේ group වලට channel වලට join වෙලා නැත්නම් ඒවට join වෙලා තියාගන්න. මම link වීඩියෝ එකේ description එකේ යටින් දාලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වගේ link ලබා ගන්න පුළුවන්. හරි, ඉතින් මේක තමයි site එක ඔයාලට අද ගේන වීඩියෝ එක. ඉතින් මේකේ ඔයාලට කිසිම වැඩක් කරන්න නැහැ. ලොකුවට පොඩි ටාස්ක් වගේක් තමයි තියෙන්නේ මේක කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ register වෙද්දිම මෙන්න මේ hash එක. එතකොට THS එකක් හම් වෙනවා 1TSH එකක් හම් වෙනවා ඔයාලා register වෙද්දිම. එතකොට ඒකත් $8ක වගේ value එකක් තියෙනවා. ඔයාලට මම පෙන්නන්න මෙන්න මෙතන buy hash කියන එකට ගිහිල්ලා මේ විදිහට ගියාම ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන සඳහන් කරලා තියෙනවා ඔයාලට හම්බෙන එක $8ක value එකක් තියෙනවා. හරි. ඉතින් දැන් අපි බලමු මේකෙන් කොහොමද earn කරගන්න තියෙන්නේ කියලා. එතකොට ඔයාලට මම thumbnail එකේ දාලා තියෙනවා $11 $290 ගානක මේකෙන් earn කරන්න පුළුවන් කියලා ඔයාලට ෆ්‍රීම. එතකොට ඔයාලට කිසිම ආයෝජනයක් කරන්න නැහැ. කිසිම refer කරන්න අත්‍යවශ්‍ය නැහැ ඔයාලට. මේක refer කරත් ඔයාලට refer income එක එච්චරෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලට ෆ්‍රීමයි වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ඔයාලට calculate කරලා පෙන්නන්නම් ඒ ගාන. මම මේකේ මෙන්න මෙතන ඉරි 3 ක්ලික් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන bounty කියන එකෙන් තමයි ඔයාලට earn කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. හරි. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට යටට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට ටාස්ක් දීලා තියෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ටාස්ක් දීලා තියෙනවා. මම ඒව කරන හැටිත් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ Instagram එකේ නම් ටිකක් අමාරු වෙයි ඔයාලට කරන්න. මං හිතන්නේ followers 10ක් නෙමෙයි 10000ක් වෙන්න ඕන. මට මේකේ නම් ඩොට් එකක් තියෙනවා. මට හිතෙන්නේ 10000ක්. ඒකෙන් 0.01ක් හම් වෙනවා BTC. මේ YouTube ඔයාලගේ YouTube channel එක මොකක් හරි තියෙනවා නම් channel එකම තියෙන්න ඕනේ. ඔය මොකක් හරි මේකේ දාන්න post එකක් වීඩියෝ එකක් පොඩි කෑල්ලක් ඔයාලගේ channel එකම තියෙන්න ඕනේ. හැබැයි 500 මේකේ 500ක් තියෙන්න ඕන කියලා තියෙනවා. ඉතින් මේකෙන් තියෙන අයට මේක ඕන නම් කරගන්න පුළුවන්. නැති අයට ඒත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට අනිත් ඒවාගෙන් කරගන්න පුළුවන්. එතකොට YouTube එකේ තියෙනවා නම් 0.01ක් හම් වෙනවා. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ Twitter account එකෙන් මේ ටාස්ක් එක කරොත් ඔයාලට 0.05ක් හම් වෙනවා. එතකොට Facebook එකෙත් ඔයාලගේ අනිවාර්යයෙන් මේවා account තියෙනවනේ. එතකොට Facebook එකෙත් 0.05ක් හම් වෙනවා. එතකොට Telegram එකක් තියෙනවා නම් ඔයාලට 0.02ක් හම් වෙනවා. එතකොට අඩුම හම්බෙන්නේ ඔයාලට මෙන්න මේ 0.35නේ. අපි බලමු. එතකොට මේ ගණන් වල කොච්චර value එකක් තියෙනවද කියලා. හරි. දැන් ඔක්කොම මෙතන 0.01යි. එතකොට මේකයි. එතකොට මෙතනට 0.02යි 0.003යි. එතකොට 0.013ක්. ඔක්කොම value එක 0.0113යි. අපි දැන් Binance එකට ගිහින් බලමු කොච්චර value එකක් තියෙනවද කියලා මේ ටිකේ. හරි. BTC මම pair එක තෝරගත්තා. එතකොට මම දානවා අඩුම අපිට තිබ්බේ 0.035යි. ඔයාලට බලා ගන්න පුළුවන් 11 දශම ගාණක්
අපිට නොමිලේම earn කරගන්න පුළුවන් අඩුම. හරිද? එතකොට ඔක්කොම ගාන අපි බලමු 0.1යි 3. ඔයාලට බලා ගන්න පුළුවන් 295ක ඩොලර් USDT 295ක වැලියු එකක් තියෙනවා. ඉතින් මේ දක්වා ඔයාලට earn කරගන්න පුළුවන්. ඉතින් අමාරුම ටාක්ස් එක තමයි ඔයාලට Instagram එක මම ඒකේ තිබ්බේ 0.1 නේ. එතකොට මම ඒක අයින් කරලා ඔයාලට මේක දාලා පෙන්නනවා. අනිත් ටාස්ක් ටික ඒකෙන් 68ක වගේ ප්‍රමාණයක් ඩොලර් 68ක වගේ ප්‍රමාණයක් ඔයාලට earn කරගන්න පුළුවන්. ඉතින් 68ක් කියන්නේ ලොකු ප්‍රමාණයක් ලංකාව මුදලින් බැලුවොත්. ඉතින් ඒක නිසා ඔයාලට මේක කරගන්න තියෙන ෆ්‍රීමයි. යාළුවන්ටත් මේක ෂෙයා කරන්න දැන මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම යාළුවන්ටත් දැනගන්න. හරි. ඉතින් අපි දැන් මේකට යමු කොහොමද මේකේ වැඩේ කරගන්න තියෙන්නේ කියලා බලන්න. හරි. ඉතින් මම මේකේ රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක පල්ලෙහෙන් දාලා තියෙනවා. ඔයාලට ඒක හරහා ඇවිල්ලා ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන් මේකේ. ඉතින් පළවෙනියටම ඔයාලගේ ෆස්ට් නේම් එක ඊට පස්සේ ලාස්ට් නේම් එක දීලා ඔයාලගේ වැඩ කරන ඊමේල් එක දීලා පාස්වර්ඩ් එකක් දීලා මේකේ මෙන්න මෙතන ටික් මාක් එක දාගෙන ඔයාලට පුළුවන් මෙතන sign up වෙන්න. එහෙම sign up වෙද්දී මට මතක විදියට ඊමේල් එකට කෝඩ් එකක් හරි ඇක්ටිවේෂන් ලින්ක් එකක් හරි එයි. ඔයාලා ඒක ඊමේල් එකට ගිහිල්ලා බලන්න. එහෙම આવොත් ඔයාලට ඒක ක්ලික් කරලා මේක ඇක්ටිවේට් කරගන්න වෙනවා. හරි. මට මතක විදියට ආවේ නැද්ද මන්ද? හරි. ඔයාලා ඒක බලන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතනින් ලොගින් වෙන්න. මෙන්න මේ විදියට. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලට ටික් මාක් එක I am not rebut කියන එක ක්ලික් කරගන්න වෙනවා. සමහර වෙලාවට එතන රූප වර්ගයක් එනවා තෝරගන්න. ඒක ඔයාලට සාමාන්‍ය දෙයක්. ඒක කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලා මේකේ ලොගින් වෙන්න. හරි. ඔයාලා ලොගින් වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ඔයාලට මේ තියෙන පව එක අනුව ඔයාලට හැමෝටම මේ පව එක තමයි හම්බෙන්නේ. එතකොට මේකෙනුත් ඔයාලට මයිනින් වෙනවා. ඉතින් දැනට මගේ මෙච්චර ප්‍රමාණයක් මයිනින් වෙලා තියෙනවා. ඒකේ වැලියු එක මම ඔයාලට මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එකේ මෙන්න මෙතන ඊතලයක් බලා ගන්න පුළුවන්. අන්න ඒක ක්ලික් කරගන්න. ඔයාලට මෙන්න මේ විදියට දැන්ට මෙන්න මෙච්චර ප්‍රමාණයක් මගේ මයිනින් වෙලා තියෙනවා. ඉතින් ඒ ෆ්‍රීම මයිනින් වෙන ප්‍රමාණය. හරි. දැන් ඔයාලට මේක කරන්න තියෙන්නේ ඔයාලට ඕනනම් පුළුවන් මෙතන ඔයාලගේ රෙෆරල් ලින්ක් එක ලබා ගන්න. එතකොට මෙච්චරක ප්‍රමාණයක් රෙෆරල් එකකින් ගෙවනවා කියලා තියෙනවා. හැබැයි එච්චරම මේකෙන් හම්බෙන්නේ නැහැ රෙෆරල් වලට. ඔයාලට හම්බෙන්නේ නැහැ රෙෆරල් වලට ඇත්තටම. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා උඩ ඉරි තුන ක්ලික් කරගන්න. හරිද? මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් බොන්ට් කියලා. ඊට ඉස්සෙල්ලා ඔයාලට මෙන්න මෙතන mining output එකකින් ඔයාලගේ mining වෙන details බලා ගන්න පුළුවන්. මේ mining වෙන එකෙන් කොච්චර හම්බ වෙනවද කියලා. ඒකෙන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මට හම්බෙලා තියෙනවා. හරි. දැන් ඔයාලා මෙතන ආයෙ ක්ලික් කරගලා මෙන්න මෙතන බොන්ට් කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලා මේ ටාක්ස් එක කරලා දැන් නම් මෙතන කියලා තියෙනවා අද අලුත් ඒවට දෙන්නේ නැහැ කියලා හෙට try කරන්න කියලා. එතකොට මම කියලා දෙන්න ඒක කොහොමද කරන්න කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ Instagram එක තියෙනවා. ඔයාලගේ followers ලා ඉන්නවනම් ඒක කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙතන ටාක්ස් details මෙන්න මෙතනින් දාලා තියෙනවා. මේක ඔයාලට කියවලා මේක කරගන්න පුළුවන්. එතකොට මේකේ කියලා තියෙන්නේ මෙන්න මෙයාලගේ මේ සයිට් එක ගැන පෝස්ට් එකක් හදන්න කියලා. එතකොට පෝස්ට් එකක් හදලා ඔයාලගේ මෙතන පළවෙනි ටාක්ස් එක විදියට ඔයාලට දීලා තියෙන්නේ Instagram එකේ ඔයාලා මේකේ ඔයාලා මේ පෝස්ට් එක දාන්න කියලා. එහෙම දාද්දි ඔයාලගේ referral link එක අනිවාර්යෙන් දාන්න ඕන කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. හරිද? එතකොට එහෙම දාලා ඒකේ link එක මෙන්න මෙතනින් ඔයාලට මෙන්න මෙතෙන්ට මෙන්න මෙතන ඔයාලගේ type එක තෝරගන්න තියෙනවා bounty type එක. ඒකෙන් ඔයාලා පළවෙනි එක Instagram නේ. Instagram තෝරලා මෙන්න මෙතන link එක දාන්න තියෙනවා. link එක paste කරලා මෙතන tick mark එක දාලා ඔයාලට request කරන්නයි තියෙන්නේ. හරි. අන්න ඒ විදිහට කරන්නයි තියෙන්නේ අනිත් ඒවත්. ඊට පස්සේ දෙවෙනි එක YouTube එක. YouTube එකෙත් positive විදිහට මේක ගැන වීඩියෝ එකක් කරන්න කියලා තියෙනවා. ඒ වගේම ඔයාලගේ referral link එක අනිවාර්යෙන් දාන්න කියලා තියෙනවා. ඉතින් මේ ටික දාලා YouTube එකෙත් මෙන්න මෙතන qualification වලට minimum subscribe 500ක් ඉන්න ඕන කියලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලගේ එකක් වෙන්න ඕන. ඒක නිසා
එහෙම තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක ඇප්ලයි කරගන්න. අර විදියටම ඔයාලගේ ඒ වීඩියෝ එකේ link එක මෙන්න මෙතනින් දාන්න. මෙතන type එක විදියට YouTube තෝරලා මෙන්න මේ විදියට link එක දාලා මෙතන ආයෙ request කරන්නයි තියෙන්නේ. හරි. ඊට පස්සේ Twitter එක මෙන්න මේ විදියට. මෙතන මේක කියලා දෙනවා Twitter එකේ minimum followers ලා 200ක් ඉන්න ඕන කියලා. ඉතින් ඔයාලගේ followers ලා නැත්තම් YouTube එකේ search කරලා බලන්න ඔයාලට followers ලා ලේසියෙන්ම හදාගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ ඔක්කොම කියලා දෙන්න යන්නේ ඔයාලට වුණත් ලේසියෙන් මේවා හොයාගන්න පුළුවන් වෙන්න ඕන අනිවාර්යෙන්. ඔයාලා නිකන් ඉඳලා කරගන්න හිතන්න එපා මේ ඔක්කොම. එතකොට මෙන්න මේ විදියට followers ලා 200ක් ඉන්න ඕන. එතකොට මේකෙත් පෝස්ට් එකක් දාන්න කියලා තමයි තියෙන්නේ. මෙන්න මේ hashtag දෙකත් එක්ක මෙන්න මේ විදියට මේකෙන් copy කරගන්න පුළුවන්. මෙන්න මේ hashtag දෙක. හරි මම දාපු එක ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන අකුරු 100කට වඩා තියෙන්න ඕන කියලා මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා ඔයාලට. ඉතින් මේ විදියට rules වලට අනුව අනිවාර්යයෙන් මේක වැඩ කරන්න ඕන. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදියට තමයි Twitter account එකේ දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට post එකක් දාලා ඔයාලා photo එකක් එක්ක මේ site එකේ photo එකක් එක්ක ඔයාලගේ referral link එකත් එක්ක මෙන්න මේ විදියට post එකක් දාලා ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදියට මෙතන profile එකට ගිහිල්ලා මෙන්න මේ විදියට profile එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාලගේ ඒ tweet එකේ link එක copy කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. හරි ඉතින් මේ විදියට ඔයාලා මතක තියාගන්න ඔයාලා post දාද්දී ඔයාලට setting වලින් හදන්න පුළුවන් private දානවාද කාටවත් පේන්නේ නැද්ද? ඒ කියන්නේ ඔයාලට private දාන්න පුළුවන් public දාන්න පුළුවන්. ඒ කියන්නේ හැමෝටම පේන්න දාන්න පුළුවන්. ඔයාලගේ යාළුවන්ට මේ විදියට setting වලින් හදා ගන්න පුළුවන්. එතකොට ඔයාලා අනිවාර්යෙන් public දාලා තියෙන්න ඕන කියලා මතක තියාගන්න මොන post එක දැම්මත්. හරිද? එතකොට දැන් ඔයාලා copy කරගත්ත එක මේ විදියට මෙන්න මෙතන paste කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලගේ type එක තෝරගන්න තියෙනවා. මෙතන ඔයාලා Twitter නේ දැම්මේ. දැන් මෙන්න මේ විදියට Twitter කියලා මෙන්න මෙතන select කරගන්න. ඊට පස්සේ මෙතනට දාලා මේ tick mark එක දාලා මෙන්න මෙතන request කරන්නයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ විදියට ඔයාලට කියලා තියෙනවා මේක verify වෙන්න දවස් 3ක් වගේ යනවා කියලා. ඉතින් මෙන්න මේ විදියට තමයි මේක කියලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අනිත් එක Facebook එක ඒකෙත් ඔයාලට මෙන්න මේ විදියට අකුරු 100ට වැඩියෙන් ඊට පස්සේ ඔයාලගේ referral link අවශ්‍ය වෙනවා කියලා තියෙනවා. ඒ වගේම minimum followers ලා ඔයාලට 200ක් ඉන්න ඕන කියලා තියෙනවා. මේ minimum friends ලා followers ලා 200ක් ඉන්න ඕන කියලා තියෙනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් Facebook page එකකට මේක share කරලා ඒකේ link එකත් මේකට දාන්න. හරිද? Facebook page තියෙනවනේ. එතකොට ඔයාලගේ post එක ඒකට share කරලා ඒකේ link එක දැම්මනම් හරි. හරි. එතකොට මේ තියෙන මම දාපු post එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලා පොඩ්ඩක් post එක මේ විදිහට හදලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා දාන්න මොකක් හරි. ඉතින් එන්න විදිහට දාලා ඒකේ link එක අර විදිහටම දෙන්න තියෙන්නේ. හරි. දැන් ඔයාලට අන්තිම එක විදිහට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් Telegram එකේ task එක තමයි තියෙන්නේ. එතකොට ඔයාලට මේකෙත් අකුරු 100ට වඩා හැම එකේම අකුරු 100ට වඩා වැඩියෙන් දාන්න ඕන. එතකොට withdraw or deposit එකේ proof එකක් මේකේ දාන්න කියලා තියෙනවා අනිවාර්යෙන්. එතකොට ඔයාලට අපේ Telegram channel එකට සම්බන්ධ වුණොත් ඒකේ post එක ලබා ගන්න පුළුවන් withdraw එක දාලා තියෙන එකේ withdraw දාලා තියෙන මම ඉස්සලා පෙන්වපු එකේ post එක. හරි. එතකොට මෙන්න මේකේ ඔයාලට තියෙනවා ඔයාලගේ group එකේ members ලා 5000ක් ඉන්න ඕන කියලා. එතකොට ඔයාලගේ refer ID එක අනිවාර්යෙන් මේකට දාන්න ඕන කියලා තියෙනවා refer link එක. හරි. ඉතින් එතකොට මම කියලා දෙනවා කොහොමද ඒක හරියට කරගන්නේ කියලා. ඔයාලගේ හැමෝටම group නැහැනේ. එතකොට ඔයාලට පුළුවන් ඕන තරම් refer link share කරන group තියෙනවා. ඒකකට members ලා 5000ක් ඉන්න ඒකකට දාන්න පුළුවන් ඔයාලට. එතකොට ඔයාලගේ Telegram එකට ඇවිල්ලා මෙන්න මෙතන search bar එක click කරගන්න. ඒක click කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට refer ඔය වගේ එකක් search කරගන්න. හරිද?
එහෙම සර්ච් කරාම ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් group එනවා. එතකොට එහෙම group එකකට ඔයාලා මම උදාහරණයක් විතර මෙන්න මේක ගන්න. මේක ගත්තොත් ඔයාලට මේකේ ඉන්නේ 2200ක වගේ ප්‍රමාණයක්. ඒක හරියන්නේ නැහැ. එතකොට 5000ක වගේ ඉන්න ප්‍රමාණයක් ඔයාලට මේකේ මේ group එකේ ඉන්නවා නම් ඔයාලට මේ group එකට share කරලා මම උදාහරණයක් විතර මම මෙන්න මේක share කරා. එතකොට මේ ඔයාලා share කරපු එක උඩ මෙන්න මේ විදිහට touch එකක් දෙන්න. touch එකක් දුන්නාම මෙන්න මෙතනින් link එක copy කර ගන්න පුළුවන්. එහෙම copy කරගෙන අර විදිහටම දෙන්න තියෙන්නේ. හරි ඉතින් ඔන්න එහෙනම් ඔයාලට හැමදේම මේක කියලා දුන්නා කියලා මම හිතනවා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට withdraw මට්ටමට ආපුවම withdraw මෙන්න මෙතන යන්න පුළුවන්. dashboard එකට ඇවිල්ලා. එතකොට withdraw කරන්න නම් 0.03ක ප්‍රමාණයක් ඔයාලට තියෙන්න ඕන. එතකොට මෙන්න මෙතන address එක දාලා ඔයාලට පුළුවන් මේකේ withdraw කරගන්න. හරි. ඉතින් ඔය ටික තමයි මේක කියන්න තියෙන්නේ. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න, share කරන්න, යාළුවන්ටත් දැනගන්න. ඉතින් තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් රතු පාට subscribe කරන එක click කරලා bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.